Kemperi, Colombo Kemperi, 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 Colombo Kemperi. ආයුබෝවන්, ඔබ නැවතත් එකතු වෙලා ඉන්නේ 60 වන කොළඹ දිශා බාලදක්ෂ කැම්පරියත් එක්ක. ඉතින් මේ වෙලාවේ මාත් එක්ක එකතු වෙලා ඉන්නවා ශ්‍රී ලංකා බාලදක්ෂිකා සංගමයේ කොළඹ දිශා කලාප කොමසාරිස් දර්ශනී සූරසිංහ මහත්මිය. ඉතින් මම ඉස්සෙල්ලාම දැනගන්න කැමතියි බාලදක්ෂකා ව්‍යාපාරය ගැන යමක් සහ බාලදක්ෂයන් සමග මේ සහයෝගයෙන් කටයුතු කිරීමට ලැබීම අවස්ථාව ගැනත් යම් කිසි දෙයක් මම ඉස්සෙල්ලාම දැනගන්න කැමතියි. ලංකාවේ තියෙන එකම කාන්තා ස්වේච්ඡා සංවිධානය තමයි ශ්‍රී ලංකා බාලදක්ෂිකා සංගමය. එතකොට අපි ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයත් එක්ක එකතු වෙලා වැඩ කරනවා. මොකද අපි දෙගොල්ලන්ගේම නියමුවා එක්කෙනෙක් ලෝඩ් බේඩන් පවල් ස්වාමිතුමා. එයා තමයි අපේ දෙගොල්ලන්ගේම මේ මූව්මන්ට් එක ස්ටාර්ට් කරේ. ඉතින් ඒක නිසා අපි දෙගොල්ලෝ එකට සහභාගී වෙලා වැඩ කරනවා. එතකොට බාලදක්ෂිකා සංගමයේ අපි හැමතිස්සෙම ගැහැණු දරුවා කියන කෙනාව සවිබල ගැන්වීමේ වැඩසටහන් තමයි අපි කරන්නේ. ඒකෙදි අපේ කුඩා මේකකයේ සමනලී, කුඩා මිතුරි බාලදක්ෂිකා සහ රේන්ජවරියන් ඉන්නවා, රේන්ජ දක්ෂිකාවන් ඉන්නවා. ඒ අමතරව ප්‍රජා බාලදක්ෂිකා කියලා කණ්ඩායමකුත් අපේ ඉන්නවා. ඒගොල්ලන් එක්ක අපි හැමතිස්සෙම කරන්නේ ගැහැණු දරුවා සවි බල ගන්වනවා. ඒගොල්ලන්ගේ ඒ වගේම අපි නායිකාවන් පුරුදු කරනවා. නායිකාවන් එක්ක දරුවෝ ඉස්කෝලවල පාසල්වල දරුවෝ එකතු වෙලා අපේ සංගමය හරහා තියෙන ඇක්ටිවිටීස්, ඉවෙන්ට්ස් ඒ හැම දෙයකටම දරුවෝ සහභාගී කරවනවා. ඔවුන්ව දිරිගැන්වීමට, ඔවුන්ව දියුණු කර ගැනීමට අපි බොහෝ විට උදව් කරනවා. ඉතින් ඒත් එක්ක මම දැනගන්න කැමති මේ 60 වන කොළඹ දිශා බාලදක්ෂ කැම්පරි මේ අත්දැකීම කොහොම වෙයිද ඒ දුවා දරුවන්ට? මම ගොඩක් සන්තෝෂ වෙනවා අපිට අද දිනේ අපේ අද ඔයගොල්ලන් ගර්ල් ගයිඩ්ස් ඩේ කියලා දවසක් අපි වෙනුවෙන් යොදවලා අපිට ආරාධනා කරලා අපේ දරුවෝ 160 දෙනෙක් මේකට සහභාගී වෙනවා අද දිනේ. මම හිතනවා ඒගොල්ලන්ට ලොකු එක්ස්පීරියන්ස් එකක්. ඒ කියන්නේ වෙනදා නොවින්ද අලුත් අත්දැකීමක්, නවම අත්දැකීම් පෙළකින් ඒගොල්ලන්ගේ ජීවිතේට මේක ලොකු අත්දැකීමක් කරගෙන හොඳ පන්නරයක් ලබා ගන්න ඒගොල්ලන්ට මේ අද දිනේ ඒ සහභාගී වෙන වැඩසටහන් ප්‍රමාණය ඒගොල්ලන්ට උදව් වෙයි කියලා මම අනිවාර්යයෙන්ම සිතනවා. ඉතින් ඒත් එක්කම අපි ඔබතුමියට සමු දෙනවා ස්තුතිවන්ත වෙනවා. ඉතින් මේ බෙහෙවින් ස්තුතියි. බොහොම ස්තුතියි මාව සම්බන්ධ කරගත්තට. ඉතින් නැවත වතාවක් හමු වෙමු මේ 60 වන කොළඹ දිසා බාලදක්ෂ කැම්පරිය. Kemperi, Kemperi, Colombo Kemperi, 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 Colombo Kemperi.